සුබ දවසක් ඔයාට. මම දන්නවා ඔයා මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණේ මගෙත් එක්ක එකතු වෙලා බිස්නස් එකක් පටන් ගන්න අයිඩියා එකක් ආව නිසා කියලා. ඉතින් ඒ කෝටියක් වටින අයිඩියා එක වෙනුවෙන් මං ඔයාට මේ අවුරුදු කාලෙට දිරිගැන්වීමක් විදිහට මෙන්න මේ බෝනස් පොකුරම දෙනවා. ඉස්සරවම අපි කතා කරමු බෝනස් නම්බර් 1. අපේ බෙඩ්ෂීට් රේන්ජ් එකෙන් කිලෝ 5කට වැඩිය ගන්න ඔයාට පවතින ගානට වැඩිය රුපියල් 50ක් අඩු කරලා මම කිලෝ එකක් දෙනවා. මේ ඔෆර් එක ගන්නකොට ඔයාට අපි ගාව තියෙන ක්වොලිටිස් තුනෙන්ම ඉල්ලන්න පුළුවන්. මං නැවතත් මතක් කරන්නම් මේ ඔෆර් එකට යටත් වෙන ක්වොලිටිස් තුන යාර 6 ක්වොලිටි. ඒ කියන්නේ කිලෝ එකට යාර 6ක් අල්ලන ක්වොලිටි එක. ඒ වගේම තමයි යාර 4 ක්වොලිටි. ඒ කියන්නේ කිලෝ එකට යාර 4ක් අල්ලන ක්වොලිටි එක. ඒ වගේම තමයි අපි ගාව තියෙන කොටන් රෙදි වලින් හොඳම ක්වොලිටි එක තමා කිලෝ එකට යාර 3ක් අල්ලන ක්වොලිටි එක. ඉතින් මේ ක්වොලිටිස් තුනෙන්ම ඔයාලට මේ ඔෆර් එකට රෙදි ගන්න පුළුවන්. ඊළඟට වටිනාම දේ තමයි ඔයාට මේ ක්වොලිටිස් වලින් රෙදි ගන්නකොට කෑෂ් ඔන් ඩෙලිවරි වගේම ඩිපොසිට් ක්‍රමයට ගන්නත් පුළුවන්. ඔයා කැමතිම කැමති විදිහට වැඩිපුර ඉල්ලන්නේ කෑෂ් ඔන් ඩෙලිවරි. ඉතින් අපි කෑෂ් ඔන් ඩෙලිවරි දෙනවා. ඔෆර් නම්බර් 2. මේක නම් සුපිරිම සුපිරි ඩිස්කවුන්ට් එකක්. මේක වැටෙන්නේ බෝවා බ්ලැන්කට් මැටීරියල් එකට. ඉතින් ඔයාලා දන්නවා අපි ගාව බෝවා බ්ලැන්කට් මැටීරියල් එක කොහොමද තියෙන්නේ කියලා. අද මේ වීඩියෝ එක බලන කෙනෙකුට, ඒ කියන්නේ චැනල් එක ඉස්සරවම බලන කෙනෙකුට මම පැහැදිලි කරන්නම්. අපි ගාව තියෙනවා 72 පළල වගේම 90 පළල බෝවා. ඒ කියන්නේ ඇඳට එලන්න පුළුවන් බෝවා. මේ බෝවා බෝවා කියන එක දන්නේ නැති කෙනෙකුට ඔන්න බෝවා කියන්නේ වූල් ෂීට්. ඉතින් පිටින් ගන්නකොට යාරයක් 2000ක් 3000ක් වෙන ඒ ග්‍රේඩ් මැටීරියල් එක අපි කිලෝ එකක් ඒ ළඟින් යන ප්‍රයිස් වලට ඔයාලට දෙනවා. ඒ කියන්නේ පිටින් යාරයක් ගන්න ප්‍රයිස් එකට අපි ඔයාලට යාර එකහමාරක් දෙකක් හෝ තුනක් ඒ වගේ ප්‍රමාණයක් දෙනවා. ඒ වගේම තමයි මේ මැටීරියල් එක කවදාවත් බූල් යන්නේ නෑ. ඒ වගේම තමයි කලර් එක යන්නේ නෑ. පොඩි බබෙකුට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හරිම සේෆ්ටි වගේම හරිම යූසර් ෆ්‍රෙන්ඩ්ලි මැටීරියල් එකක් ගත්ත කට්ටිය හැමෝම දන්නවා. ඉතින් ඩිස්කවුන්ට් එක තමයි පවතින මුදලින් රුපියල් 100ක් අඩු කරලා දෙනවා. කවදාවත් කිසිම තැනක ලැබෙන්නේ නැති ලොකුම ලොකු ඩිස්කවුන්ට් එකක් ඔන්න මං දෙනවා මේ අවුරුද්දට. මේක 11 වෙනිදා වෙනකන් විතරයි. ඒ කියන්නේ අප්‍රේල් මාසේ 11 වෙනිදා වෙනකන් විතරමයි. දවල් 12 වෙනකන් තියෙනවා. එක පැයක්වත් වැඩියෙන් දෙන්නේ නැහැ. ඔන්න ආවා ඩිස්කවුන්ට් නම්බර් 3. දැක්ක ගමන් ඔයාලා දන්නවා ඉතින් ඔයාලා ගෙදරට අපි ලක්ෂරි ෂේප් එකක් දෙන්න තමයි යන්නේ. ඒ කියන්නේ ඉතින් අඩු මුදලින් ලක්ෂරි කරන්න. ඒකට තවත් ප්‍රයිස් අඩු කරලා දෙන්න තමයි යන්නේ. ඔන්න ඉතින් මේකත් මාරම මාර මෙගා බෝනස් එකක්. කිලෝ 5ට අඩුවෙන් ගන්න. ඒ කියන්නේ 1 2 3 4 වගේ කිලෝ ගන්න කට්ටියට මේක දෙනවා පවතින මුදලින් රුපියල් 50ක් අඩු කරලා. ඉතින් අනිත් ස්ටේජ් එක කියන්න කලින් මං ඔයාලට දැනුවත් කිරීමක් කරන්නම්. අද මේ වීඩියෝ එක බලන කට්ටියට මේ බෝවා කාපට් මැටීරියල් එක, ඒ කියන්නේ වන් සයිඩ් බෝවා. ඒ කියන්නේ බිමට එලන්න පුළුවන් වූල් රෙද්ද තමයි මේක. මේක කවදාවත් වූල් යන්නේ නෑ. ඔයාගේ පොඩි බබා තියන්නත් පාවිච්චි කරන්න පුළුවන්. බබාලාට සෙල්ලම් කරන්න වගේ දේවල් වලට. ඒ වගේම තමා ආච්චිලාට සීයලාට බිම ඉඳගෙන භාවනා කරන්න. එතකොට ඔයාගේ යෝගා වැඩවලට ඒ වගේ හැම දෙයකටම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තව එක්සෑම් වලට පාඩම් කරන ළමයි මේක මගෙන් ගොඩාක් කට්ටිය මිලදී ගත්තා. මොකද ඒගොල්ලන්ට රිලැක්ස් චේන්ජ් එකක් විදිහට බිම ඉඳගෙන පාඩම් කරන්න පුළුවන් කියලා මේ මැටීරියල් එක පාවිච්චි කරලා. ඉතින් තව ප්‍රයෝජන කොච්චර තියෙනවද කියලා මම දන්නේ නැහැ. පාවිච්චි කරන ඔයාලා තමයි දන්නේ. ඉතින් මේ මැටීරියල් එකේ කිලෝ එකකින් ඔයාගේ ගෙදර වර්ග අඩි 22ක් කවර් කරන්න පුළුවන්. ඔයාට එහෙම ගාන හදාගන්න බැරි නම් ඔයාට කරන්න තියෙන්නේ ඔයා කවර් කරන්න ඕන ප්‍රදේශයේ දිග පළල අපිට කියලා එවන එක විතරයි. එතකොට අපි ඔයාට අවශ්‍ය වෙන කිලෝ ගාන කියනවා. එතකොට අන්න එතනදී ඔයා කිලෝ 10 ඉක්මවලා අපෙන් ගන්නවා නම් ඕඩර් එක ඔයාට පවතින ගානට වැඩිය රුපියල් 100ක් අඩුවෙන් අපි ඔයාගේ ඕඩර් එක ප්ලේස් කරනවා. ඉතින් මේ ඩිස්කවුන්ට් එකත් අප්‍රේල් 11 වෙනිදා වෙනකන් විතරයි. ඒ කියන්නේ ඔයාගේ ගෙදරට මේ ඔෆර් එක බෙඩින් එකක් වගේ දෙයක් වෙනුවෙන් ගන්න එහෙම ඕන නම් කලින් අරන් තියාගන්න වෙනවා හොඳද? මේ ඩිස්කවුන්ට් නම්බර් 4. මේ ඒක නෙමෙයි. චාට් ෂෝ එකක් වගේ ඩිස්කවුන්ට් දීගෙන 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 යන මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා ක්ලික් කරගන්න හිතෙන්නෙම නැද්ද? මේ වගේ වටිනා වීඩියෝස් දාපු ගමන් ඔයාට ඊළඟ දවසේ නොටිෆිකේෂන් එකක් ඒවි. ඔයාට මේ තට්ටු තට්ටු නමලා තියෙනවා පේන්නේ අපේ චැනල් එකෙන් විතරක්ම දෙන, ඒ කියන්නේ ලංකාවේ අපි ගාව විතරක්ම තියෙන ඔෆර් එකක්. ඒ මොකද්ද දන්නවද? බෙඩ් ෂීට් මහන කට් පීස්. කොහෙද දෙන්නේ? කොහෙවත් දෙන්නේ නෑ. එහෙනම් මේක හොඳට අහගන්න ඔයාගේ බිස්නස් එකට මේක හරිම ප්‍රයෝජනවත් වේවි. ඔයා හරිම තැනට දැන් ආවේ කියලා ඔයාට හිතේවි. මේවත් ඔයාලට ක්වොලිටි වර්ග තුනෙන්ම ඉල්ලන්න පුළුවන්. යාර 6 ක්වොලිටියෙන්, යාර 4 ක්වොලිටියෙන් වගේම යාර 3 ක්වොලිටියෙන් කියලා ඔයාලට ඉල්ලන්න පුළුවන්. ඉතින් මේ හැම කෑල්ලක්ම ඔයාලට එන්නේ කිලෝ එකට වැඩියෙන්. ඒ කියන්නේ යාර 6 ක්වොලිටියෙන් ඉල්ලුවොත් ඔයාලට යාර 7ක් 8ක් එනවා. ඉතින් අන්න ඒ වගේ කට් පීස් වුණාට මේවා කිසිම ඩැමේජ් එකක් නෑ. ඔයාලට හොඳ ප්‍රොඩක්ට් එකක් එළියට දෙන්න පුළුවන් අඩු මිලකට. ඉතින් ඔන්න ඒ අඩු මිලටත් අපි ඩිස්කවුන්ට් එකක් දෙනවා. රුපියල් 100ක් අඩු කරනවා ඒකෙනුත්. මේක නම් පුතේ ඔයා අපිත් එක්ක පටන් ගන්න අලුත් බිස්නස් එක සඳහාමයි. ඩිස්කවුන්ට් නම්බර් 5. මේ තියෙන්නේ අර තෝරන්න බැරි කට් පීස් නේද? කට් පීස් තෝරන්න බැරි වුණාට චැනල් එක ඇතුළට ආපුහම ගත්ත ඔයාලගේ ෆීඩ්බැක්ස් ඉතින් කට් පීස් ගොඩ උඩින් බල් ටික ගහ තියෙනවා. ඒක දන්න කට්ටිය දන්නවා. මේකට තමයි ළමයෝ ඉතින් ඔයාලට ඩිස්කවුන්ට් අඩුවෙන්ම හම්බෙලා තියෙන්නේ. මොකද කිලෝ 5 පැක් එක අපි සම්පූර්ණ ඩෙලිවරි ෆ්‍රී දෙනවා. ඒ වගේම තමයි කිලෝ 10 පැක් එකත් සම්පූර්ණයෙන්ම ඩෙලිවරි ෆ්‍රී දෙනවා. ඒ හින්දා ඔයාලට මේ කට් පීස් කිලෝ එකෙන් රුපියල් 25ක් අඩු කරලා දෙනවා. ඉතින් මේකත් කොට්ට උර මහන කෙනෙකුට ලොකුම ලොකු වාසියක්. ඉතින් බලන්න ඩෙලිවරි ෆ්‍රී ගෙදරටම ගෙනල්ලා දෙන්නේ අපි විතරයි. කිලෝ 10ක් ගන්නකොට කොච්චර ලොකු ලාභයක්ද කියලා බලන්න හදලා ගණන්. එන්න චැනල් එක ඇතුළට ඇවිල්ලා බලන්න මේ වාසිය. ඉතින් ළමයි මේ තියෙන්නේ ඔෆර් නම්බර් 6. මේ ඔෆර් එකට නම් ඔයා ගොඩාක් කැමති වෙනවා වගේම ඔයා හුඟක් සර්ප්‍රයිස් වෙනවා. මොකද පිටින් ගන්නකොට යාරයක් 2000ත් 3000ත් අතර තියෙන මේ කර්ටන් මැටීරියල් එක අපි ඔයාලට ගොඩාක් ලෝ ප්‍රයිස් එකට දෙනවා. ඉතින් මේ තියෙන කර්ටන් මැටීරියල් එක ළමයෝ ඔයා ඔයාගේ කාමරේට නැත්තම් සාලෙට ඕන තැනකට යූස් කරන්න පුළුවන්. මොකද මේකේ දෙපැත්තම හොඳ පිට. ඒ කියන්නේ අපි හිතමුකෝ කාමරයක දැම්මා කියලා. එතකොට කාමරේ ඇතුළටත් හොඳ පිට. කාමරෙන් එළිය, ඒ කියන්නේ සාලේ ඉඳලා කාමරේ දිහා බලනකොටත් හොඳ පිට. ඉතින් මේ වගේ අගනා වාසියක් ආය හම්බෙයිද? නෑ. හිතන්නත් එපා. මොකද දැන් කර්ටන් රෙදි ගොඩාක් ගොඩාක් මිල ඉහළ ගිහින් තියෙන්නේ. ඉතින් මේ උත්සව කාලෙ හින්දා අලුත් කන්ටේනර් එකේ නම් ගොඩාක්ම මිල ඉහළින් තමා තියෙන්නේ. මේ ගානට දෙන අන්තිම ලොට් එක තමයි මේ. ඔයාට කැමති නම් ඔයාට පුළුවන් නම් ඔයා මේ වාසිය අත්විඳින්න. මොකද මේ ප්‍රයිස් එකට ඔයාට කර්ටන් ගන්න වෙන්නේ මේ අවුරුද්දේ විතරයි. හරි එහෙනම් ඔයාට ඩිසයින් ගැන කියන්න දෙයක් ඇත්තේම නැහැ. මොකද බැක්ග්‍රවුන්ඩ් එකෙන් අපි ඔයාට අපි ගාව තියෙන ඩිසයින් කීපයක් ඩිස්ප්ලේ කරනවා. ඒ වගේම තමයි ඔයා ව්‍යාපාරයක් කරන කෙනෙක් නම්, කර්ටන් ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් ඔයාට උපරිම ලාභ ලබන්න පුළුවන් අපිත් එක්ක ජොයින් වෙලා. ඒ වගේම තමයි ඔයා නිරපරාධ ලක්ෂ ගණන් දීලා කර්ටන් ගෙදරට දාගත්තා නම් මේ උත්සව කාලේ ඒ මොන වැඩේ කරන්න ඕනේ නෑ. බුද්ධිමත් වෙන්න. නුවණක්කාර කට්ටිය හැමදාම හොඳම දේ තමා තෝරන්නේ. ඉතින් ඔයා එන්න චැනල් එකට ඇවිල්ලා බලන්න මේ වාසිය අදම අත්විඳින්න. මේ අවුරුදු කාලේ නුවණක්කාර විදිහට වැඩ කරන්න. ඉතින් ඔන්න අපි මේ කර්ටන් මැටීරියල් එකෙනුත් කිලෝ එකකට දාලා තියෙන ප්‍රයිස් එකෙන් රුපියල් 50ක් අඩු කරලා දෙනවා. ඩිස්කවුන්ට් නම්බර් 7. මේ තියෙන්නේ ළමයි බෝවා බ්ලැන්කට්. ඉතින් බෝවා බ්ලැන්කට් කියලා කියන්නේ ඔයා දන්නවා අපිට පොඩි බබාලගේ පැනල් රෙදි ඒ වගේම ඒ ආශ්‍රිත නිෂ්පාදන ගොඩාක් කරගන්න පුළුවන් මාරම මාර ඔෆර් එකක්. මේ තියෙන ලොකුම ඔෆර් එකක් දෙන අයිටම් එක. ඒ කියන්නේ බෝවා cut piece, Double side බෝවා cut piece. ඔයාට මතක් වෙන්න ඕනේ මේක කියනකොට පොඩි කට්ටියගේ පැනල් රෙදි ඒ ආශ්‍රිත නිෂ්පාදන ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාට මේ සල්ලි ආකරයක් මවන්න පුළුවන් ලොකුම ලොකු ඔෆර් එකක් දෙන්නේ. තියෙන ගානට වැඩිය රුපියල් 150ක් අඩුවෙන් අපි මේ ඔෆර් එක ඔයාලට දෙනවා. ඒ වගේම තමා කිලෝ 5ට වැඩියෙන් ගන්න හැම කෙනෙකුටම තවත් රුපියල් 50ක් අඩුවෙන් දෙනවා. ඒ කියන්නේ රුපියල් 200ක් අඩුවෙන්. ඩිස්කවුන්ට් නම්බර් 8 ගැනත් මම මේ එක්කම සඳහන් කරන්නම්. මැටීරියල් එක සිංගල් ජර්සි, ඒ වගේම තමයි අපිට පුළුවන් කිලෝ එකට යාර 2, කිලෝ එකට යාර දෙක හමාර තුන කියන ක්වොලිටිස් වලින් ඔයාට දෙන්න. ඒ වගේම තමයි ඔයාට දෙන කට් පීස් තෝරන්න නම් බෑ. හැබැයි හරිම මිල අඩු, ඒ වගේම ඩැමේජ් මොකුත්ම නැති කට් පීස් තමයි අපි ඔයාලට දෙන්නේ. ඩිස්ප්ලේ වෙන නම්බර් එකට ඉක්මනින් කතා කරන්න. එහෙම නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එකෙන් එන්න ඔෆර්ස් ඉවර වෙයි..